යුගයක නිමාව සහ තවත් යුගයක ඇරඹුමකදී කාලයෙන් කාලෙට සම්බුද්ධ ශාසනයේ හඬ විවර කරන්නට, තාරුණ්‍යයේ නෙත් සිත් අවදි කරන්නට උතුම් යතිවරුන් පහළ වෙනවා. එවන් උතුමන් වහන්සේ නමක් ලෙසට කත්නෝරුවේ සිරිධම්ම හිමියන් නම් කළ හැකි. අචින්තිතම්පි භවති. තාරුණ්‍යයේ දායකත්වය බුදුදහමින් ඈත් වන සමයක ගෞතමයාණන් වහන්සේගේ නිකෙලෙස් ශ්‍රී සද්ධර්මයෙන් හදවත් විවර කරන මහ තෙර නමක් ලෙසින් වර්තමානයේ හඳුන්වා දිය හැකි වනුයේ කත්නෝරුවේ සිරිධම්ම හිමියන්ය..